அஸ்ஸலாமு அலைக்கும் ஐபோன் வணக்கம். வீடியோ தடிக்கிற வனம் ஃபுல்லாக பாருங்கள். முடிந்த வரையில் இந்த வீடியோ வந்துட்டு உங்களுக்கு தெரிஞ்ச நண்பர்களுக்கும் ஷேர் பண்ணிங்க. காரணம், பாதிக்கப்பட்டிருக்கிற மக்கள் வந்துட்டு ஏதோ ஒரு வகையில் வந்துட்டு அவங்களுக்கு ஏதாலும் ஒரு உதவி, நாட்டுக்கு போகக்கூடிய வாய்ப்புகள் அவங்களுக்கு கிடைக்கும்னு சொல்லி ஒரு நம்பிக்கையில் அந்த வீடியோ பதிவிட்டது. அதுவும் இந்த வீடியோ வந்துட்டு எனக்கு வந்து ஒரு நண்பர் ஒருத்தர் வந்துட்டு எனக்கு இந்த வீடியோ வந்து அனுப்பியிருந்தார். இனி வந்துட்டு இவங்க என்ன காரணத்தால் பாதிக்கப்பட்டிருக்கிறாங்கன்னு தெரியாது, ஆனால் ஏதோ ஒரு வகையில் இவங்க பாதிக்கப்பட்டிருக்கிறாங்க. இந்த வீடியோ வந்துட்டு நாம் ஷேர் பண்ணுறதுனால வந்துட்டு ஏதோ ஒரு வகையில் வந்து நாட்டு கவர்மெண்ட்டுகள் இந்த வீடியோவில் பார்த்தால் அந்த மக்களுக்கு வந்து நாட்டு மக்களுக்கு வந்துட்டு ஏதோ ஒரு வகையில் ஒரு உதவி ஒன்றை செய்யக்கூடும். அதனால் வந்துட்டு இந்த வீடியோ கொஞ்சம் முடிந்த வரையில் ஷேர் பண்ணுங்கள். ஏதோ ஒரு வகையில் அவங்க நாட்டை போய் சேர்ந்தாலே பெரிய விடயம். காரணம் என்னென்னு சொன்னால், ஒரு மனிதன் வந்துட்டு பாதிக்கப்படும் போது தான் வந்துட்டு அவங்களோட கஷ்ட நஷ்டங்கள் எல்லாம் வந்துட்டு வெளிவரும். அப்படித்தானே இன்றைக்கி வந்து சோசியல் மீடியா, இந்த டிக்டாக்காக இருக்கலாம், ஃபேஸ்புக்காக இருக்கலாம், இப்படி இந்த சமூக வலைத்தளங்கள் இருக்கிறதுனால வந்துட்டு ஒரு சில விடயங்கள் வந்துட்டு மக்கள் பாதிக்கப்படுற விடயங்கள் வந்துட்டு வெளிக்கொண்டு வரப்படுகிறது. காரணம், இந்த சோசியல் மீடியா இருக்கிறதுனால. இந்த சோசியல் மீடியாவும் இல்லாட்டி பாதிக்கப்படுற மக்களை வந்துட்டு எப்படி யாருக்குமே தெரிய வராது. இந்த சோசியல் மீடியா இல்லாட்டி ஏதோ ஒரு வகையில் இந்த சோசியல் மீடியா இருக்கிறது வந்து இன்றைக்கு ஒரு மக்களுக்கு ஒரு பக்கபலமாக இருக்குது இந்த சோசியல் மீடியாவில். அதனால் நாங்கள் அந்த சோசியல் மீடியாவுக்கு மிக்க நன்றி சொல்லணும். அது மட்டும் இல்லாமல் ஒரு சில பேர் வந்துட்டு தேவைக்கில்லாத வீடியோக்கள், தேவைக்கில்லாத சம்பந்தமான விஷயங்கள் எல்லாம் வந்து சோசியல் மீடியாவில் பகிர்றாங்க. அதுகள் வந்துட்டு நமக்கு அப்பால் பட்டது, அது நமக்கு தேவையில்லை. இன்ஷால்லா அந்த வீடியோ கொஞ்சம் ஷேர் பண்ணுங்கள், முடிந்த வரையில் ஷேர் பண்ணுங்கள் இந்த வீடியோவை. ஏதோ ஒரு வகையில் நாட்டு கவர்மெண்ட் இந்த இதை பார்த்தால் ஏதோ ஒரு வகையில் வந்துட்டு அந்த நாட்டு மக்களுக்கு வந்துட்டு நம் நாட்டு மக்களுக்கு ஏதோ ஒரு வகையில் ஏதோ ஒரு உதவி ஒன்று கிடைக்கும். அவங்க நாட்டுக்கு அனைத்து மக்களும் அந்த நாட்டுக்கு போய் சேரணும். நீங்களும் வந்துட்டு படைச்சவங்ககிட்ட வேண்டிக்குங்க. அந்த நாட்டு மக்கள் வந்துட்டு ஸ்ரீலங்கா மக்கள் வந்துட்டு ஏதோ ஒரு வகையில் பாதிக்கப்பட்டுட்டாங்க. இதுக்கு பிறகும் அவங்களுக்கு எந்த விதமான பாதிப்பும் இல்லாமலுக்கு வந்து அவங்க நாட்டுக்கு போய் சேரணும், அவங்களோட குடும்பங்களோட அவங்களுக்கு போய் சேரணும்னு சொல்லிட்டு நீங்களும் பிரார்த்தனை செஞ்சுக்கிங்க. இந்த வீடியோ கொஞ்சம் முடிந்த வரையில் ஷேர் பண்ணுங்கள். இன்னொரு வீடியோவில் சந்திப்போம். அஸ்ஸலாமு அலைக்கும். இன்னொரு வீடியோவில் பாருங்கள். අපේ මේ ගෝන් ගණීත කියන්න දන්නේ මෙතන ලංකාවේ අයත් එක එක්කෙනා එක එක විදිහයි. කවුරුත් ලංකාවේ අය කිසිම කෙනෙක් එකමුතුව නැහැ. එකමුතුව නැහැ කිසිම කෙනෙක්. එක්කෙනෙක් ඉන්න අපිට වල කපන එක්කෙනෙක්. එයා ඇරෙන්න එකමුතුයි. අනිත් සේරම එකමුතුයි. අපි හැමෝටම ලංකාවට යන්න විතරයි ඕනේ. අපිට අපේ දරුවෝ අපි ගැන අපේ දුක දන්න කෙනෙක් මේ රට ඇවිල්ලා දුක් විඳ කෙනෙක් ඉන්නවනම් මේක ෂෙයා කරන්න. එච්චරයි. අනික අදාපු අය හෙට යවනවා. අපි වෙලා මාස 4ක් වෙනවා 3ක් වෙනවා දැන්. ඔව් අපිට තාම යා ගන්න බැන්න. අපේ දරුවෝ අසරණයි. අපිට මහත්යලේ ළමයි ජීවත් කරන්න. මගේ ළමයා කවුද කණ්ඩ දෙන්නේ? ඕලෙවල් කරලා කණ්ඩ දෙන්නේ. 9ක් ගත්තා. අවසානට මගේ දරුවෝ ඉස්කෝලේ යා ගන්න බැරි වුණා. ඒ ළමයා පරිවාසයට බාර දුන්නා. මං ආවේ මගේ දරුවා වෙනුවෙන් සාධාරණයක් ඉෂ්ට කරන්න අපුව ලංකාවට ගන්න. මගේ දරුවා පරිවාසයේ ඉන්නේ. ඒ ඉන්න මම මේක බෑකපත් කළා ඉල්ලන්නේ. මගේ දරුවා කීකේ අම්මාගේ කඳුළු ටික බලන්න ඕන. ඒ දරුවන්ට මාස 3ක් අසරණ වෙලා ඉන්නේ. මගේ දරුවා පරිවාසයට බාර කරලා එන්න තමයි මම මෙතෙන්ට ආවේ. බාර වෙලා යන්න. අපිට මෙතෙන්ට ආවේ අපි කාඩ් එකක් දෙයි කියලා බලන්න. කාඩ් එකක් ගන්න අපි මෙතන ඇත්තටම කිව්වා ගන්න සබන් කෑල්ලක් නෑ. රටට මෙතන ගන්න සිට ඇත්තටම කිව්වොත් රට එම්බසි කියන්නේ ලංකාවේ ජරාම එම්බසිය. ජරාම එම්බසියක් තියෙන මුන් සල්ලි වලට විතරයි වැඩ ටික කරන්නේ. ඇත්තටම ජනාධිපතිතුමනි සල්ලි දෙන්න ඕන දෙයක් ඉන්නවා. ඒජන්සිය උන්ට ගත්තාම ඒජන්සියෙන් කුණු හරුවෙන් බයිනවා. තොපි ආවන පාඩු ඊටපියව කියලා. වැඩ කරන්න ආවන පාඩු ඊටපල්ලේ. ඒක උන් කියන්නේ අපිට බාබලගෙන් කරදර තිබ්බ මොන කරදර තිබ්බත් ගුටි කකා හරි වැඩ කරන්න. එහෙම වැඩ කරන්න ඕනේ. ඉවසන්ටල මාස 6ක් අපි බෙල්ල වෙල දාන කම අපි මේ මාස 6ක් අපේ දරුවෝ කොහොමද ඒ උනානේ අවුරුදු එකමාරක් හිටියාට අපි ඕනේ නෑ. අනික ආධාරණයක් ඉෂ්ට කරලා අනික නේපාල් මාගේ මෙතන ඉන්නේ අපි විතරයි යවන්නේ. ඒ කට්ටිය යවනේ. අපි දැන් මහජන සම්බන්ධ ලේකම්තුමාට කෝල් කරලා තියෙන අපේ පාස්පෝර්ට් කොපියවල තියෙනවා. එතනමුත් හරි අපි බලන්නම් කියන තාම නම් බැලුවේ නෑ. කිසිම දෙයක් බලන්නේ නෑ. සාධාරණයක් වෙලා මේ නෑ අපිට කුවේට් එම්බසිය නම් කිසිම මනුස්සකමක් නැති උන් ඉන්නේ ලංකාවේ. මෙතන ප්‍රශ්න තියෙන මිනිස්සු තියාගත්තර ගමන එම්බසිය තනි කර වරු සල්ලි වල වැඩ කරන්නේ. සාධාරණ නැත්තේ. අපේ කොහමද මෙතන අර පරිණා කවුද? දැන් මාස 3ක් පරිණා කියලා ගෑණියෙක් ඉන්නවා. පරිණාකට වැඩිය හිර වෙලා ඉන්නවා. මේ අම්මලා ඔක්කොම ගණ්ඩ කියන එක තමයි ජනාධිපති ඉල්ලන්නේ. අර පරිණා කියලා ගෑණියෙක් ඉන්නවා. එන්නේ පැත්ත පළාතේ. විනාඩි පරිණා මිස් වෙනවා. පරිණා කියන ගෑණිය පරිණා මිස් වෙනවා. ඔයාලට යන්න පුළුවන්. අද යන්න පුළුවන්.
ඔයාලට අපි මොනවා කරන්නද? ඒ තමයි කියන්නේ. දෙයක් වෙන්නේ නැහැ නේ සර්. ඔය කියන්න එපා කියලා. සාධාරණයක් වෙන්නේ අපිට. ඔක්කොමලා පෙන්නනවා මේ කෙනෙක් හිටගෙන. බය වෙන්න එපා හිටගෙන පෙන්නන්නකො. බලක් කියලා. අපි එම්බසි කතා කරලා එම්බසි කොහොමද බේරෙන්නේ සර්? අනේ ඒජන්ට් ලක්ෂ 7යි 8ක් ඉන්නනවා සර්. ඒජන්ට් වැඳලා කියන්නේ අපි බේරෙන්න මෙතන බේරෙන්න අපි හැමෝම වැඳලා ඉල්ලන්නේ එච්චරයි. ඔක්කොම දුක් විඳින අම්මලා ඉන්නේ. ඇයි ඔම කරන්නේ? අපිට විතරක් ඇයි වෙන මිනිතියක් තියන්නේ? නේපාලේ ඒ සර් මේ ඊයේ කෙන අද ලංකාවට යන්න පුළුවන් එග්‍රීමන්ට් ඒකම එළිය වැඩ කරන ඒ සල්ලි තියෙනවා. අපිට සල්ලි නැතිව අපි ඉර කරලා තියන් ඉන්නේ. අන්න ෆොටෝ ගන්නවා. මේ දේ පුළුවන් නම් ෂෙයා කරන්න හැමෝම පුළුවන් තරම් ෂෙයා කරන්න. හැමෝම පුළුවන්. යවපන්නේ කාට හරි